මෙහෙම තමයි ඇවිල්ලා තියෙන්නේ පොඩි පැකින් එක. ඉතින් අපි බලමු දැන් මේක ඕපන් කරලා කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් අපි හිමීට මේ කවර් එක ගලව ගමු. ඉතින් ඔයාලට පේනවා ඇති. ටිකක් කාලා මේක ගලව ගමු. හරි ඔන්න ඉතින් අපි කවර් එක ගලව ගත්තා. ඉතින් අපි බලමු ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් මුලින්ම තියෙනවා මෙන්න මේකේ user manual එක. මේක මේ bluetooth control කරන්න පුළුවන් app එක. ඉතින් ඔයාලට පුළුවන් මේ barcode එකෙන් scan කරලා Play Store එකෙන් download කරගන්න. ඉතින් මේ තියෙන්නේ එන්නේ card එක තමයි. ඉතින් අපි මම මේක එක පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ අපි බලමු දැනට තියෙනවා remote එක. ඉතින් මේ light එකේ remote එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට කියන්න ඕනේ මේකට බැටරි නම් ඇවිල්ලා නැහැ. ඉතින් මම බැලුවා ඒකට බැටරි එන්නේ නැහැ. අපි බැටරි කැලක් දා ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ control panel එක. ඉතින් ඔයාලට පේන ඇති USB port එකත් එක්ක මේ control panel එක තමයි මේ තියෙන්නේ. හරි මම ඒකත් මෙන්න මෙහෙම පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ අපි බලමු අපේ අන්තිම item එක මෙන්න මේක තමයි light strip එක. ඉතින් ඔයාලට කියන්න ඕන මෙතන තියෙනවා මීටර් 15ක්. ඉතින් මේ මීටර් 15ම මම රුපියල් 1785ට තමයි ගෙනාවේ මම කලිනුත් කිව්වා වගේ. ඉතින් මෙන්න මේක තමයි අපේ මීටර් 15 light strip එක. ඉතින් ඔයාලට පොඩ්ඩක් බලා ගන්න පුළුවන් මම මෙන්න මෙහෙම පොඩ්ඩක් කැමරාවට ලං කරලා පෙන්නන්නම්. ඉතින් මේකේ පොඩි වෙනසකට තියෙන්නේ මේකේ light වලට පරතරය පොඩ්ඩක් වැඩි. ඉතින් මේකේ ලයිට් වල පරතරය අඟල් දෙකක් විතර තියෙනවා. ඉතින් අඟල් දෙකෙන් දෙකට වගේ තමයි මේකේ ලයිට් ටික තියෙන්නේ. ඉතින් ඒක තමයි පොඩි අවුලකට තියෙන්නේ. ඉතින් කවුලක් නැහැ. ඉතින් මේ වගේ මම ඔයාලට පොඩි රිවිව් එකක් දාන්නම් මේක ඔන් කරලා. ඉතින් මෙන්න මෙතනින් තමයි මෙන්න මේ control panel එකට මේ ලයිට් එක අපි ප්ලග් කරගන්න ඕන. හරි මම දැන් මේකත් පැත්තකින් තියාගන්නම්. ඉතින් මම මෙන්න මෙහෙම මේකේ කාඩ් එක ගන්නවා. මේකේ user manual එක. ඉතින් ඔයාලට පේන ඇති happy lighting user manual කියලා තමයි මේකේ කාඩ් එක ගහලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ barcode එක මේ bluetooth control panel එක සඳහා භාවිත කරන තමයි මේ barcode එක දීලා තියෙන්නේ. අපිට app එක ගන්න ඕන නිසා ඉතින් මෙතන සම්පූර්ණ විස්තරයක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් ඔයාලා barcode එක scan කරලා ගන්නත් නැත්නම් Play Store එකෙන් හෝ iOS Apple App Store එකෙන් හරි ඔයාලට happy lighting කියන app එක download කරගන්න. හරි. දැන් මම යනවා remote එකට. මේ තියෙන remote එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. මම දැන් මෙන්න මෙහෙම මේ ඉටි cover එක ගලව ගන්නම්. මම ඔයාලට කලින් කිව්වා නේද මේකට මේ remote එකට බැටරියක් එන්නේ නැහැ කියලා. ඉතින් ඔයාලට මෙන්න බලන්න. මම පෙන්නන්නම්. මෙයාලා අපිට බැටරියක් ලබා දීලා නැහැ. ඉතින් අපි මේ බැටරිය වෙනම ගන්න ඕන. ඉතින් මහ ලොකු ගාණක් වෙන්නේ රුපියල් ඕන නම් 70ක් 100ක් වගේ වේවි පොඩි බැටරියක් remote battery. ඉතින් මේකට වෙනම බැටරි තියෙනවා. ඉතින් මම මේ remote එකෙන් වැඩ කරන විදිහත් ඔයාලට ඒ ඉස්සරහට මම වීඩියෝ එකක් දාන්නම් මේ වීඩියෝ එකෙන්ම. ඉතින් අපි බලමු දැන් වැඩි කතා නැතුව මේක ප්ලග් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ Bluetooth app එකෙන් තමයි මේක කරන්නේ මේ happy lighting කියන app එකෙන්. ඉතින් ඔයාලගේ Play Store එකෙන් App Store එකෙන් ඔයාලා download කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේක මෙහෙම connect කරලා ඒ වගේම ඔයාලට පුළුවන් මේක තව පොඩි දෙයක් තියෙනවා. ඉතින් මේක ඔයාලට පුළුවන් USB charger එකකට උනත් connect කරලා current එකෙන් අපිට වැඩ කරන්න. ඉතින් ගොඩක්ම හොඳයි phone charger එකක් නම්. ඉතින් මම දැන්ට connect කරලා plug කරලා තියෙන්නේ USB phone charger එකක්. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ app එක හරහා තමයි මේ light එක control වෙන්නේ. ඉතින් ගොඩක් ලස්සන colors තියෙනවා. ඉතින් colors multi colors අපිට change කරගන්නත් පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ පේනවා ඇති. මේ app එක හරහා තමයි මේ හැම දෙයක්ම වෙන්නේ. ඉතින් මම පොඩ්ඩක් settings වලට ගිහින් පෙන්නන්නම්. මේ පේන්නේ මේක wallpapers. ඒ වන වැඩි වැඩක් නැති නිසා ඔයාලට මෙන්න මෙහෙම shake කියලා තියෙනවා. මම ඒක on කරගෙන පෙන්නන්නම්. ඔයාලට දැන් shake කියන එක on කරගත්තාම ඔයාලා phone එක පොඩ්ඩක් හොලවනකොට මේකේ color එක change වෙනවා. දැක්ක නේද? ඔයාලට බලා ගන්න පුළුවන්.
පොඩ්ඩක් මේ ඩිස්ප්ලේ එක ඔන් වෙනවා. හරි ඔන්න මම පෙන්නනවා. අන්න දැක්ක නේද? පොඩ්ඩක් හොලවනකොට මේකේ කලර් එක චේන්ජ් වෙනවා. ඉතින් මම දැන් ඒක ඕෆ් කරගන්නවා. ඒක මට දැන් නැති නිසා. ඔයාලට පුළුවන් දැන් මෙතන තියෙනවා මියුසික් එකක් ප්ලේ කරලා අපිට මේකේ කලර්ස් චේන්ජ් වෙනවා බලන්න පුළුවන්. ඉතින් ඔයාලගේ තියෙන කැමති සින්දුවක් මේ හැම එකටම මේකට වැඩ කරනවා. ඉතින් මම මෙහෙම පොඩ්ඩක් ඔයාලට පෙන්නන්න මෙහෙම එකක් දාලා ඉතින් මම මේකේ සවුන්ඩ් එක නම් ඕෆ් කරලා ඇත්තේ. ඉතින් ඒක නිසා ඉතින් මේ තියෙන්නේ මේ ස්පීකින් එක අපි කතා කරනකොටත් මේකේ වොයිස් එකට මේ කලර් චේන්ජ් වෙනවා. ඉතින් ඒකත් මම මෙහෙම ස්කිප් කරලා මම මෙන්න මේ මියුසික් එකට එනවා. මේ මියුසික් එක තමයි අපිට ගොඩක් මේ වටින්නේ මේ ඇප් එක හරහා මේක ප්ලේ කරනකොට. ඉතින් මම ඔයාලට දැන් මෙහෙම පෙන්නන්නම්. මේ පේනවා ඇති මම මියුසික් ඕෆ් කරලා ඇත්තේ ඒකයි. ඉතින් මේ හරි ඔන්න මම Bluetooth app එකෙන් නතර කරලා දැන් මම ආවා රිමෝට් එකට. ඉතින් මම රිමෝට් එකෙන් වැඩ කරන විදිය වලට සම්පූර්ණ විස්තරයක් පෙන්නන්නම්. හරි මේ තියෙන්නේ මුලින්ම ඔයාලට බලන්න on off switch එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේ color කියලා බටන් එකක්. ඒකෙන් වෙන්නේ හැම color එකක්ම change වෙනවා. ඉතින් මොකුත් වෙන්නේ නැහැ. ඉතින් එකම color එක change වෙනවා විතරයි ඒ බටන් එක හරහා. ඉතින් මම පෙන්නවා R කියන බටන් එක. ඉතින් red කියන්නේ R බටන් එක. ඉතින් මේකේ රතු පාට ලයිට් එක තමයි වැඩ කරන්නේ. රතු පාට විතරක්. ඉතින් ඊට පස්සේ තියෙනවා green බටන් එක, කොළ පාට බටන් එක. ඉතින් ඒකෙන් කොළ පාට විතරක් පත් වෙලාම තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ අපි බලන්න නිල් පාට ලයිට් එක. ඉතින් නිල් පාට බටන් එකේ වුණාම blue ලයිට් එක. ඉතින් මේ පේනවා ඇති. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම යනවා මෙන්න මෙහෙම මෙන්න මේ උඩම තියෙන මේකට බටන් එකට මේකේ තියෙන jump tree කියලා පේනවා ඇති. මේකෙන් මේක බටන් එකේ ගිහම jump tree බටන් එකේ ගිහම කලර් එම change වෙනවා. ඉතින් මම ඊට පස්සේ යනවා fade tree කියලා. ඔයාලට පේනවා ඇති පොඩ්ඩක් slow motion වගේ කලර් change වෙන්නේ. ඊට පස්සේ මම යනවා මෙන්න මේ jump මම යනවා ඊට පස්සේ auto කියලා auto බටන් එකට. දැන් මම මේ auto බටන් එක press කරා. ඔන්න බලන්න. ඉතින් මේ තියෙන්නේ auto බටන් එක. ඊට පස්සේ බලන්න ටිකක් slow වුණා. මම ඊට පස්සේ යනවා fade 7 කියලා. fade 7 බටන් එක press කරාම වෙන දේ බලන්න. එක නේද? පොඩි වෙනසක් තියෙනවා. ඉතින් ඊට පස්සේ යනවා jump 7 කියන බටන් එකට. ඒක ටිකක් fast විදියට colors එහෙම change වෙනවා. අනිත් buttons වලට වැඩිය මේකේ පොඩක් color එහෙම වේගෙන් change වෙනවා. හරි. මම ඔයාලට පෙන්නන්න මෙන්න මේ speed කියන speed plus කියන එක. ඉතින් speed plus කියන්නේ මේකේ වේගය වැඩි වෙන එක. ඉතින් මේ color change වෙන වේගය වැඩි වෙනවා. ඉතින් මේක speed down කරනවා. ඉතින් මම ඒක අඩු කරාම මේකේ ස්පීඩ් එක අඩු වෙනවා. කලර් චේන්ජ් වෙන ස්පීඩ් එක අඩු වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. පේනවා ඇති. මෙතන තියෙනවා mod කියලා. mod plus කියන එක ලැබුවාම මේ පේනවා ඇති. මේකේ mod තියෙන්නේ. mod ගොඩක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම්. මේ පේනවා ඇති. ඒ වගේම mod 0. mod 0 කියන්නේ ඒක අඩු වෙන එක. ඉතින් මේක ඉදිරියට සහ පිටුපසට ගන්න පුළුවන් විදිහට තමයි බටන් දෙක හදලා තියෙන්නේ. මේ පේනවා ඇති. ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් mod 0 එක ප්‍රෙස් කරලා තමයි මේ දේ කරන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම යනවා dimmer කියලා dimmer plus එකට. dimmer plus කියන්නේ මම ඔයාලට ඒක පෙන්නන්න පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කියන්නම්. ඉතින් මේ dimmer plus එකෙන් වෙන්නේ මේ colors වල මේ lights වල brightness එක අඩු වෙනවා. අඩු වෙනවා සහ වැඩි වෙනවා. ඉතින් මේ dimmer plus සහ dimmer 0 කියන්නේ color එක ඔයාලගේ මේ
LED lights වල brightness එක අඩු වෙනවා වැඩි වෙනවා. ඉතින් ඒක තමයි ඒ dimmer plus සහ 0 වලින් වෙන්නේ. මේ තියෙන්නේ 1H සහ 2H ඒ වගේම 4H කියන්නේ මේක ටයිමර් එකක් වගේ විදියට වැඩ කරන විදියට මේ buttons වලින් වැඩ කරන්න පුළුවන්. ඒ වලගේ මේ light එක වැඩ කරන කාලය පැයකට දාන්න පුළුවන්. ඒ වගේම පැය 2කට දාන්න පුළුවන්. ඒ වගේම පැය 4කට දාලා auto off වෙන විදියට තමයි මේ ටයිමර් එක හදලා තියෙන්නේ. හරි. ඔන්න එහෙනම් අද මම මේ වීඩියෝ එක අවසන් කරනවා. ඉතින් ඔයාලා අද මේ අන්බොක්ස් එක හොඳයි නම් මේකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එකත් ඕල් කරලා තියාගන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙන ගමන් ටෙක්නිකල් මදුව YouTube channel එකෙන් ගිහින් එන්නම්. සුබ දවසක්.